Android device එක පාවිච්චි කරපු ඔයාලා දන්නවා ඔයාගේ Android device එක හොරගම් කරොත් එහෙම නැත්නම් නැති වුණොත් කොහොමද හොයාගන්නේ කියලා. මම ඊට කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඔයාලට පුළුවන් මේ link එකට ගියොත් ඒ වීඩියෝ එක බලන්න. ඔයා දන්නවා find my device කියලා option එකක් ඔයාගේ Google account එකත් එක්ක Android device එකකට ලැබෙනවා කියලා. ඒ වගේම iPhone users ලා දන්නවා ඒගොල්ලන්ටත් find my device කියලා option එකක් තියෙනවා කියලා. ඉතින් මේ option දෙකේ ප්‍රධාන වෙනසක් විදිහට අවාසියක් විදිහට Android users ලාට තියෙන Android users ලාට යාළුවාගේ phone එක off වුණොත් එහෙම නැත්නම් device එක අරගත්ත කෙනා off කරොත් එහෙම නැත්නම් ඔයාගේ device එක off වෙලා තිබ්බොත් නැති වෙද්දි ඔයාට බැරි වෙනවා locate කරගන්න. එහෙම නැත්නම් මේ device එක තියෙන දන හොයාගන්න. මෙන්න මේ ප්‍රශ්නෙට විසඳුමක් විදිහට Google ආයතනයෙන් ඒගොල්ලොන්ගේ device එකත් එක්ක එහෙම නැත්නම් ඒගොල්ලොන්ගේ Pixel 8 කියන device එකත් එක්ක ඒගොල්ලෝ නිර්මාණය කරන්න සූදානම් වෙලා තිනවා අලුත් technology එකක් එක්ක device එක off කරලා තිබ්බත් ඔයාට තියෙන තැන track කරගන්න පුළුවන් වෙන්න. සාමාන්‍යයෙන් iPhone වල වගේ මේ ක්‍රමයට පාවිච්චි කරන්නේ Bluetooth beacon කියන තාක්ෂණය. මේ Bluetooth beacon කියන තාක්ෂණයෙන් පුළුවන් ඒ අවර තියෙන devices වල Bluetooth පාවිච්චි කරලා එහෙම නැත්නම් ඒ අවර තියෙන devices වල Bluetooth device එක පාවිච්චි කරලා Bluetooth beacon හරහා මේ device එක තියෙන තැන locate කිරීමට උදව්වක් ලබා දෙන්න. මේකට නම් iPhone device වල අනිවාර්යෙන් find my iPhone by network කියන option එක on කරලා තියෙන්න ඕන. Android වල මේ වගේ දෙයක් හඳුන්වා දීමක් තමයි දැන්ට කරලා තියෙන්නේ. තවමත් මේක ගොඩක් devices වල නැහැ. මෙන්න මේ නිසා ඒගොල්ලෝගේ Pixel 8 කියන device එකත් එක්ක මේ තාක්ෂණය ලබා දීලා තියෙනවා. මීට අමතරව මේ තාක්ෂණයේ දුර්වලතාවයක් වෙන මේ Bluetooth beacon වැඩ කරන්නේ ඔයාගේ අවට වටපිටාවේ තවත් Bluetooth තියෙන devices තිබ්බොත් විතරක් නිසා මේකට විසඳුමක් විදිහට ඒගොල්ලෝ තව pre-computed Bluetooth beacon කියන තාක්ෂණයක් එක්ක නිර්මාණය කරලා තියෙනවා. ඔයාගේ device එක නැති වෙච්ච තැන අවට තවත් Bluetooth තියෙන devices නොතිබුණත් pre-computed තාක්ෂණයෙන් පුළුවන් ඔයාගේ device එක locate කරගන්න. මෙන්න මේ තාක්ෂණය නිසා ඔයාට පුළුවන් ඔයාගේ නැති වෙච්ච device එක off කරලා තිබ්බත් off වෙලා තිබ්බත් මේ device එක හොයාගන්න. මේක නම් කරන්නේ powered off finding method එක කියලා. Google ආයතන තාමත් අත්හදා බැලීමේ මට්ටමක තමයි මේක තියෙන්නේ. ඒගොල්ලෝ මේක launch කරන්න බලාපොරොත්තු වෙන්නේ ඒගොල්ලෝගේ Pixel 8 කියන series එකට. ඒ වගේම මේ තාක්ෂණෙත් එක්ක ගොඩක් වෙලාවට Android ලෝකයේ වෙනස්කම් කීපයක්ම සිද්ධ වෙන්න පුළුවන්. ඔයාලට දැන් තියෙන ප්‍රශ්නේ මම දන්නවා. මොකද්ද ඔයාගේ ප්‍රශ්නය? මගේ device එකටත් මේ පහසුකම ලබා ගන්න පුළුවන්ද කියලා. ඔයාගේ device එක Pixel 8 series එකේ device එකක් නම් ඔයාට තියෙන්න ඕන Pixel 8 device එකට අමතරව Android 15 එහෙම නැත්නම් Vanilla Ice Cream කියන version එක. මේ version එකත් එක්ක තමයි pre-computed Bluetooth beacon කියන technology එකට අදාළ APIs එහෙම නැත්නම් ඊට අදාළ hardware supports කරන dependencies ඔක්කොම install වෙන්නේ Android 15 කියන version එකත් එක්ක. ඒ වගේම දැන් මම දන්නවා ඔයගොල්ලන්ට තියෙන අනිත් ප්‍රශ්නේ මොකක්ද කියලා. අනිත් devices වලට මේක support කරන්නේ නැද්ද? එහෙම නැත්නම් Pixel 8 එකක්ම අපේ ගාව තියෙනවද කියලා. මේ ප්‍රශ්නෙට උත්තරයක් විදිහට කියනවා නම් ඇත්තටම දැනට මේක support කරන්නේ Pixel 8 series එකේ devices වලට විතරයි. මොකද හේතුව මේකට hardware support එකකුත් අවශ්‍ය වෙනවා. ඔයාගේ device එකේ software වලින් පමණක් කළ හැකි දෙයක් නෙවෙයි මේ Bluetooth beacon අලුත් තාක්ෂණය. මේකට අවශ්‍ය වෙන විශේෂ hardware උපංග වගේම ඒ hardware වලට support කරන board එකක් ඔයාගේ device එකේ නිර්මාණය වෙලා තියෙනවා. මොකද මේ hardware එකකින් වැඩක් ගන්න ඔයාගේ device එක නිර්මාණය කරලා තියෙනවා. මේක manufacturing process එකේදීම වෙන්න ඕන දෙයක්. ඒක නිසා ඔයාගේ හැම device එකකටම මේක පාවිච්චි කරන්න දැනට බෑ. ඒ වුණාට ඉදිරියේදී අනාගතයේදී වුණ වීමත් එක්කම iPhone එක තරංගකාරීත්වයට Android සැරසෙනවා නම් ඒගොල්ලෝ සිද්ධ වෙනවා Android පාවිච්චි කරලා නිෂ්පාදනය කරන හැම device එකකටම වගේ මේ පහසුකම ලබා දෙන්න. ඔයාගේ Android phone එකක් නැති වෙන්න කලින් Find My Device on කරලා තියාගන්න. මොකද Find My Device on කරලා නැති වුණොත් මේ මොන තාක්ෂණෙ තිබ්බත් ඔයාලට ෆෝන් එක හොයාගන්න බැරි වෙනවා. මේ වගේ අලුත් විස්තර දැනගන්න ඕන නම් ඒ වගේම ටෙක්නොලොජි වර්ල්ඩ් එකේ අප්ඩේට්ස් දැනගන්න ඕන නම් ඔයාලට පුළුවන් අපේ channel එක subscribe කරලා එකතු වෙන්න. මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න. කාට හරි වටිනවා කියලා හිතනවා නම් අනිවාර්යෙන්ම share කරන්න. අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.